back to my channel. Other video එකෙන් මම ඔයගලන්ට කරන්නේ පෙන්නන්නේ කොහොමද මේ simple and easy bridal makeup look එක තනියෙන්ම කරගන්නේ කොහොමද කියලා ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. චුට්ටක් practice තමයි ඕන වෙන්නේ. මේක ගොඩක් natural simple look එකක්. දැන් ගොඩක් අය පොඩි weddings තියන්නේ engagement parties තියනවා. I think ඒ වගේ එකකට තනියෙන්ම makeup එක කරගන්න පුළුවන්. ඉතින් කොහොමද කියලා දැනගන්න කැමති නම් please keep on watching. video එක පටන් ගන්න ඉස්සෙල්ලා මගේ channel එකට subscribe කරලා ඉන්න. මාව Instagram වලත් follow කරන්න @Rochelle Wick. ඉස්සෙල්ලාම කරන්න ඕනේ skin prep කරන්න ඕනේ. හොඳ makeup එකකට especially for bridal, something you're going to be wearing for a long time. Definitely හොඳට hydrate කරලා තියන්න ඕනේ skin එක dry වෙන්නේ නැතුව. මම ඉස්සෙල්ලා Huda Beauty වල skin mist එකක් පාවිච්චි කරලා ඊට පස්සේ මම serum එකක් පාවිච්චි කරා තවත් ගොඩක්ම hydrate කරන්න. ඔයගලන්ට කැමති නම් හොඳ serum එකක් හරි moisturizer එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ foundation මම Huda Beauty වල foundation එකක් පාවිච්චි කරන්නේ. ඔක්කොම products මම use කරන ඒවා description එකේ හැමදාම වගේ දානවා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. Long lasting හොඳ foundation එකක් පාවිච්චි කරන්න. Huda Beauty, Estee Lauder, Fenty Beauty, Kat Von D, NARS ඒ වගේ brands වල ගොඩක් හොඳ foundation තියෙනවා. කාවට suitable ඒවා. ඊට පස්සේ concealer එකත් හොඳ concealer එකක් පාවිච්චි කරන්නම ඕනේ. Full coverage තියන එකක් නම් ගොඩක් හොඳයි. හොඳ concealer එකක් මම recommend කරනවා NARS වල තියෙනවා. නැත්නම් ටිකක් cheaper option එකක් ඕනනම් Maybelline Fit Me range එකේ තියෙනවා concealers. නැත්නම් I really like this Huda Beauty concealer. It's really good. ගොඩක් brands වල හොඳ concealers තියෙනවා. Definitely invest in a good concealer. ඊට පස්සේ මම contour කරගන්නවා. contour කරන්නේ මම contour pen එකක් පාවිච්චි කරලා ගොඩක් basic simple contour එකක් කරන්නේ. මොකද මේක natural makeup look එකක් හින්දා just my cheekbones and nose contour එකට simple contour එකක් කරේ. ඊට පස්සේ හොඳට blend කරන්න ඕනේ contour. එතකොට තමයි ලස්සන. මම කැමති ගොඩක් cream contour මොකද නැතුව powder contour නැතුව මොකද cream contour ගොඩක් natural. ටිකක් mauve වගේ tone එකක් අරගෙන crease එකට පාවිච්චි කරා pencil brush එකක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ medium brown shade එකක් අරගෙන මම crease එකටයි ඇහි corner එකටයි පාවිච්චි කරා. ඊට පස්සේ මම එතන තියෙන palette එකේ තියෙන darkest shade එක අරගෙන චුට්ටක් lash line එක smoke out කරා. ඊට පස්සේ මම regular eyeliner එකක් කරනවා. ගොඩක් හීනි eyeliner එකක්, winged liner එකක් නෙමෙයි. ඊට පස්සේ තමයි මම eyelid එකට shade එකක් පාවිච්චි කරන්නේ. gold shade එකක්. එතකොට චුට්ටක් natural eyeliner look එකක් එනවා. මම personally කැමති නෑ bridals වලට ගොඩක් dramatic eyeliners දැම්මම eyeliners දැම්මම natural ගතියක් යනවා. අනිත් එක තමයි I personally think it just makes you look much older. ඉතින් eyeliner skip කරන්න පුළුවන් නම් eyeliner avoid කරන්න. ඊට පස්සේ මම liquid eyeshadow එකකුත් ඒක උඩින් පාවිච්චි කරා. ඒක චුට්ටක් pop out වෙන්න. ඊට පස්සේ මම lower lash line එකටත් ඒ dark shade එක use කරා. පොඩි pencil brush එකක් පාවිච්චි කරලා. ඊට පස්සේ definitely mascara ඕනේ. waterproof mascara තමයි definitely පාවිච්චි කරන්න ඕනේ. මේ bridals වලට කරනකොට ගොඩක් වෙලාවට waterproof products පාවිච්චි කරන්න බලන්න long lasting ඒවා තමයි. ඊට පස්සේ මම false lashes කරනවා. ඒක මගේ brand එකේ Rochelle Wick Beauty වල අලුත්ම style එකක් Jaffna ඒකේ නම. ඒක natural lash එකක්. ඒක මේ විදියට දැම්මා.
ඊට පස්සේ බ්ලෂ් වලට මම subtle blush එකක් ඒ blush එකේ shimmer උත් තියනවා. එතකොට highlight එකක් වෙනම කරන්න ඕන නැහැ. highlight avoid කරන්න. මොකද ගොඩාක් වෙලා makeup කරලා තියනකොට highlight එක ටිකක් oily වෙලා නිකන් texture වගේ එන්න ගන්නවා. ඒ හින්දා blush එකක් ඕගලන්ට shimmer තියන එකක් කරන්න පුළුවන්. එතකොට දෙකම වෙනවා එක product එකකින්. And then final step එක lipstick. මම nude lip එකක් තමයි කරේ. ඒක තමයි ගොඩක්ම suitable, ලස්සන and natural. ඊට පස්සේ මම ඕගලන්ට ඉක්මනට පෙන්නනවා hair style එක කරන්නේ කොහොමද කියලා. ගොඩක් simple hair style එකක් මේක. කොන්දේ කොටට තියෙන කෙනෙක් මේක කරන්න පුළුවන්. මේක explain කරන්න එහෙම කියලා නැහැ. ඔයගලන්ට බලලම ඒක understand කරන්න පුළුවන්. මේක මම පිටිපස්සට හැරිලා කරනකොට මට පේන්නේ නැහැනේ. ඒ හින්දා තායිචරම නීට් නෑ. ඒ වුණාට ඔයගොල්ලෝ කරනකොට mirror එකක් ඉස්සරහයි පිටිපස්සයි තියලා බල කරන්න. නැත්නම් කාගේ හරි උදව් definitely ගන්න පුළුවන්. එහෙම කරලා නීට් වල පිටිපස්ස පින් කරගන්නකොට ඒක කරන්න. ඒ වුණාට මේ hair style එක ගොඩාක්ම perfectly neat වෙන්න ඕන එකක් නෙමෙයි. It's more of a natural effortless look. ඉතින් මේක තමයි මගේ ගෙදරදීම කරගන්න පුළුවන් simple natural bridal makeup and hair. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක enjoy කරා නම් thumbs up එකක් කරන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක enjoy කරා නම් thumbs up කරන්න, like කරන්න වීඩියෝ එක, මගේ channel එකට subscribe කරන්න, and also leave a comment, and I will see you guys next time. Thank you so much for watching.